පිළිගන්නවා Sarpaya YouTube channel එකට. මම අවිතනාරන්දේ. මම අද කතා කරන්න ආවේ YouTube එකේ අලුතෙන්ම monetization වලට ආපු rule එකක් ගැන. මේ rule එක දැනටමත් සමහර channel කියන අය දකින්නේ නැති, සමහර අය නොදකින්නේ නැති. ඉතින් අපි අද කතා කරමු ඒ ගැන. ඉතින් ඔයගොල්ලන්ගේ channel dashboard එකේ monetization කියන panel එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන පේනවා two step verification කියලා අලුත් එකක් ඇවිත් තියෙනවා monetization වලට. ඉතින් මගේ මේ channel එකේ නම් මේක active. ඉතින් මම graphic උගන්වන channel එකේ නම් ඒක තාම active කරලා නැහැ. ඉතින් අපි බලමු මේක active කරන්නේ කොහොමද කියලා. ඉතින් මම click කරනවා turn on now කියන එක. ඊට පස්සේ continue කරනවා. ඊපස්සේ අපිට අපේ පාස්වර්ඩ් එක ඉල්ලනවා sign in වෙන්න. අපි next දීලා බලමු. ඉතින් අපේ ෆෝන් එකට sign in එකෙන් check කරන්න message එකක් එනවා. අපි ඒකත් බලමු එනවද කියලා. ඉතින් මට නම් කෝඩ් එක ආවා. ඉතින් මේකේ වෙරිෆිකේෂන් එකේ නම් තියෙන්නේ මට පේන විදිහට එච්චරයි. දැන් YouTubeස්ලාත් ටික මේක මෙහෙම අප්ඩේට් කරන්නේ ඔයාගේ channel එක කොහෙන් හරි hack වෙන්න තියෙන අවදානම අඩු කරගන්න. ඉතින් ඔයගොල්ලන් channel එක verify කරලා ගන්න. ඉතින් මේකෙදි මේ monetization එකෙන් අලුතෙන් ආපු නීතිය මේක. ඉතින් මට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ මෙච්චරයි. අපිව subscribe කරලා නැත්නම් තාම අනිවාර්යෙන් subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මට තව මොනවා හරි දැනගන්න තියෙනවා නම් එතකොට මේ වීඩියෝ එක ගැන මොනවා හරි කියන්න තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න. සුබ දවසක්.